ආයුබෝවන්, සුබ දවසක් වේවා. වෙහිකල් ප්‍රයිස් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අපේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම අපිත් එක්ක එකතු වෙන්න. බොහොම ස්තුතියි. අද වීඩියෝවෙන් ඉදිරිපත් කරන්නේ ජපානයේ නිෂ්පාදිත ඩයිහට්සු වැගන් වර්ගයේ කාර් රථයක්. නිෂ්පාදිත වර්ෂය 1984. මැනුවල් ගියර් පද්ධතියකින් සමන්විතය. එන්ජින් ධාරිතාවය 1400 cc. ඉන්ධන වර්ගය පෙට්‍රල්. හොඳ ධාවන තත්ත්වයේ පවතින මෙම වාහනය AC වැඩ කරන්නේ නැහැ. මෙම වාහනේ මිල අයිතිකරු සඳහන් කරන්නේ ලක්ෂ 5ක් ලෙසයි. මෙම වාහනය ඔබට දෙහියෝවිට ප්‍රදේශයේදී පරීක්ෂා කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ නැරඹූ ඔබ සියලු දෙනාට ස්තුතියි. අපේ WhatsApp අංකය 078 761 30 42. අපිත් සමග සම්බන්ධ වෙන්න ඔබේ වාහනය විකුණා ගැනීම සඳහා.